අයිබෝවන් යාළුවනේ. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ onamakemak YouTube channel එක තුලින් බිත්තර ඔම්ලට් එකක් කොහොමද තක්කාලි ලුණුයි දාලා ලේසියෙන්ම හදාගන්නේ කියලා අලුත් විදියකට. අපි බලමු මොනවද ඕනි කරන්න කියලා. ඔයාලා ලුණුයි තක්කාලි මෙහෙම පෙති කපා ගන්න. මේකට ටොමැටෝ ඔම්ලට් කියලාත් අපි කියනවා. අපි මේකට බිත්තර 4ක් ගන්නවා. ලුණු කුඩුයි, කෑලි මිරිසුයි, ගම්මිරිස් කුඩුයි ඔය ටික තමයි අපිට ඕනි කරන්නේ. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම එක බිත්තරේ කඩලා වෙනම ගන්න. නැත්නම් සවුතු වෙච්ච දෙන හින්දා අපි එක බිත්තරේ කඩලා ගමු. මේකට මෙහෙම දාගමු. අපි එකින් එක හතරම කඩාගමු. ඔයාලා මෙහෙම එකින් එක බිත්තර කඩා ගන්න. නැත්නම් අරක් වෙච්ච බිත්තර අහු වෙන්න පුළුවන්. භාජනයේ ලිපේ තියලා ඒකට බටර් ටිකක් දාගන්න. මේක අපි තම්බ ගන්න හදන්නේ මද ගින්දරේ. ගින්දර වැඩි කරගන්න එපා. අපි මේකට පොල් තෙල් ටිකකුත් එකතු කරගමු. අපි මේකට තක්කාලි පෙති මෙහෙම තියාගමු. තක්කාලි පෙති, ලුණු පෙති, මෙහෙම තියාගන්න. ඔයාලත් මෙහෙම මද ගින්දරේ ටික වෙලාවක් මේක තැම්බෙන්න අරින්න. තැම්බුණාට පස්සේ අපි මේක අනිත් පැත්ත දාලා ආයෙත් තඹ ගන්න ඕනේ. අපි මේක හැන්දකින් අනිත් පැත්ත දාගමු.
ඔයාලා ওই ටික කොහොම තැම්බිලා අනිත් පැත්ත දාගත්තට පස්සේ ටික වෙලාවක් ඒ පැත්තත් තැම්බෙන්න තියලා අපි මේකට බිත්තර ටික දාගමු. බිත්තර දාගනිද්දී ඔයාලා මේක වැහෙන්නම බිත්තර ටික දාගන්න. අපි තව ගින්දර පොඩ්ඩක් විතර වැඩි කරලා මේක වහලා තියමු තැම්බෙන්න. දැන් යාළුවනේ අපේ තක්කාලි ඔම්ලට් එක හරි ගිහිල්ලා තියෙන්නේ. දැන් අපි මේක බාගමු. ඔයාලට මේ වගේ එකක් ගෙදරට කවුරු හරි එන වෙලාවකට හරි පාටි එකකට හරි හදලා ගත්තාම ගොඩක් ලේසියි. මේක හරිම රසයි. අපි මේක බාගමු දැන්. ඔයාලා මේ බලන්න හරිම ලස්සනට තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම්. පොඩ්ඩක්වත් මේක මැදාමු වෙලා නැහැ. මේ බලන්න. ඔයාලත් මේ වගේ යාළුවනේ ගෙදරදී හදලා බලන්න. මගේ ඕනම කෑමක් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ අදහස් පහලින් comment කරන්නත් අමතක කරන්න එපා. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.